ඔබ දවසක් යාලුවෝ හැමෝටම අදත් සුපුරුදු විදිහටම ලස්සන හෙයා බෑන්ඩ් එකක් හදන විදිහ තමයි ඔයාලට කියලා දෙන්න හදන්නේ. මේ වගේ ලස්සන මල් තුනක් එක්ක ලස්සන හෙයා බෑන්ඩ් එකක් හදාගන්නේ කොහොමද කියලා බලමු. අපිට මේ බෑන්ඩ් එක හදාගන්න මල් තුනක් ඕනේ. මෙන්න මේ විදිහට තමයි අපි මල හදාගන්න ඕනේ. මේ විදිහේ මල් දෙකක් අපි හදාගන්න ඕනේ. මම ඇරන් තියෙන්නේ අඟල් බාගේ රිබන්. මේක සෙන්ටිමීටර් 4ක් දිගට තමයි ඇරන් තියෙන්නේ. එකෙන් කෑලි 12ක් ඕනේ මේක මලක් හදාගන්න. දැන් අපි බලමු කොහොමද හදන්නේ කියලා. මෙන්න මේ විදිහට නමා ගන්න ඕනේ. අපේ මලේ මල් පෙති මේ විදිහට තමයි හදාගන්න ඕනේ. පෙත්ත නමන්න ඕනේ කණපිට පැත්ත හරවගෙන. මේ විදිහට අපේ මලේ පෙති ටික ඔක්කොම එක විදිහකට හදා ගන්න ඕනේ. මේ පෙතිවල දිග මම අරන් තියෙන්නේ සෙන්ටිමීටර 4යි. ඔයාලට කැමති දිග ප්‍රමාණයක් ගන්න පුළුවන් මල ලොකු කරගන්න ඕන නම්. මේ විදිහට පෙති ටික හදාගෙන ඊට පස්සේ අපි මේ පෙති ඉදිකට්ටක මේ විදිහට අමුණගෙන යන්න ඕනේ. අපිට එක මලකට මේ වගේ මල් දෙකක් ඕන වෙනවා. එක මලකට පෙති 5ක් අනිත් මලට පෙති 7ක් තමයි ඕන වෙන්නේ. අපි මේ විදිහට දැන් මේ මල් දෙක හදාගන්නවා.
මේ විදිහට බෙදි ටික අමුණගෙන පෙති පහේ මල පෙති හතේ මලකුයි අපි හදාගන්න. මේ විදිහට මල් දෙකම ගැට ගහ ගන්න ඕනේ පෙති පහේ මලකුයි පෙති හතේ මලකුයි හැදෙන විදිහට. දැන් අපි මේ මල් මේ අලව ගන්න තමයි හදන්නේ. මේ මල් දෙක එකට තියලා ඒකට මේ ලොකු මලට ගම් ටිකක් දාලා පොඩි මල ඒකට උඩින් අලව ගන්නවා. මෙන්න මේ විදිහට මල් තුනම ඒ විදිහටම අලව ගන්න ඕනේ. මං අද පාට දෙකකින් තමයි අරන් තියෙන්නේ. මේක තනි පාටකින් වුණත් ඔයාලට ගන්න පුළුවන්. දැන් අපි මේක මේ වගේ රිබන් කොටසක් ගන්නවා. මේක අලව ගන්න මෙන්න මේ විදිහට දෙකට කපලා රිබන් කොටස ගන්න. අපි මේකට මේ මල් ටික අලව ගන්න තමයි හදන්නේ. මල් තුනම මෙන්න මේ විදිහට අලව ගන්න. මේ වැඩි කොටස කපලා අයින් කරගන්න. දැන් අපි මේක බෑන්ඩ් එකට අලව ගමු. මම මෙන්න මෙහෙම කොළපාටින් රිබන් කොටස් හතරක් අරගෙන තියෙනවා. අපි මේකට මේ විදිහට කොළ හතරක් දානවා. ඒකට අපි මේ විදිහට කොළපාටින් රිබන් කොටස් හතරක් අරගෙන එක කපා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඒ කොළ හතරත් අලව ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේකට පබලු ටිකක් අලවන්න තමයි හදන්නේ. ඒකට මේ මලේ මැදට ගම් පොඩ්ඩක් දාලා මම අරන් තියෙන්නේ මේ වගේ ලා නිල් පාට බබලු. Thank you.
මේ විදිහට බබලු ටිකක් අලව ගන්න ඕනේ. ඉතින් ඔයාලටත් පුළුවන් මෙන්න මේ විදිහට ලස්සන පාට ඔයාල කැමති විදිහට දාලා ලස්සන මල් තුනක් දාලා බෑන්ඩ් එකක් හදාගන්න. එහෙනම් අදට අපේ වීඩියෝ එක ඉවරයි. මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරගෙන තවත් ලස්සන නිර්මාණයක් අරගෙන තවත් දවසක එනවා. අදට ගිහින් එන්න. ඔයාලට සුබ දවසක්.